අද අපි කතා කරන්නේ ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් එකේ ආදායම වැඩි කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ සේල්ස් ස්ට්‍රැටජි එකක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. මගේ නම ජයහන් විජේසිංහ. ඔගොල්ලෝ අලුත් ව්‍යාපාරයක් පටන් ගද්දී ඉස්සල්ලාම කරන්නේ මොකක් හරි පුද්ගලයෙකුට තියෙන ගැටලුවක් හොයාගන්න එක. ඊට පස්සේ ඔයගොල්ලෝගේ ගැටලුව විසඳන්න බිස්නස් මොඩල් එකක් තියෙන ප්‍රොඩක්ට් එකක් හෝ සර්විස් එකක් මාකට් එකට ලොන්ච් කරනවා. එතනින් එහාට දිගටම කරගෙන යන්නේ ඒ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක සෙල් කර ඉන්කම් එකක් එකතු කරගන්න එක. දැන් අද අපි මේ කතා කරන්නේ මේ ප්‍රොඩක්ට් එක සෙල් කරද්දී ඔයගොල්ලෝ සැලකිය යුතු කාරණා මොනවද යූස් කරන්න ඕන ස්ට්‍රැටජිස් කියන එක. දැන් මෙතනදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන එක තමයි ඔයගොල්ලෝගේ සේල්ස් ස්ට්‍රැටජි එක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයගොල්ලෝගේ බිස්නස් මොඩල් එක හැටියට. ඔයගොල්ලෝගේ බිස්නස් මොඩල් එක හැටියට ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් එකට නැත්නම් ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක කොහොමද සෙල් කරන්න ඕනේ කියලා. ඒ හැටියට ඔයගොල්ලන්ට සේල්ස් ටාගට්ස් සෙට් කරගන්න පුළුවන්. උදාහරණයක් හැටියට අපි ගත්තොත් ඔයගොල්ලන්ගේ බිස්නස් මොඩල් එක සබ්ස්ක්‍රිප්ෂන් මොඩල් එකක් කියලා. ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක ඇවිල්ලා Netflix වගේ software එකක්. දැන් මෙතනදී ඔයගොල්ලන්ගේ සේල්ස් ස්ට්‍රැටජි එක වෙන්නේ ඔයා Netflix වලට subscribersලා නැත්නම් subscriptions වැඩි කරගන්න එක. ඔයාගේ sales target එක වෙන්නේ number of subscribers කියන ඒ metric එක. ඒ තමයි පළවෙනි දේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන sales strategy එක design කරද්දී. දෙවෙනි දේ තමයි ඔයගොල්ලෝගේ sales strategy එක depend වෙන්නේ ඔයගොල්ලෝගේ target customersලා හැටියට. දැන් ඔයගොල්ලෝගේ product එක හෝ service එක market එකට launch කරද්දී ideal customer segment එකක් ඉන්නවා. ඉතින් මේ customer segment එක හරියටම identify කරගන්න ඕන. ඒ segment එක හැටියට තමයි ඔයගොල්ලෝගේ sales strategy එක ඔයගොල්ලෝ design කරන්න ඕන. දැන් අපි කතා කරගමු කොහොමද මේ sales strategy එක design කරන්න කියලා. දැන් මේ sales strategy ගැන කතා කරද්දී ප්‍රධාන වශයෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි customer කියන තත්වෙට පුද්ගලයෙක් ගේන්න stages 4ක් තියෙනවා. මේක ඔයගොල්ලෝ පොඩ්ඩක් picture කරගන්න නිකන් funnel එකක් වගේ කියලා. funnel එකක් තියෙනවා ඒකේ එක layers තියෙනවා filters right යටින් වැටෙනවා customers ලා. උඩම layer එක තමයි ජෙනරල් පබ්ලික් එක. ජෙනරල් පබ්ලික් එක කියන්නේ ඔයගොල්ලෝගේ මාකට් එකට ගැලපෙන ජෙනරල් පබ්ලික් එක. කියන්නේ ඔයගොල්ලෝ ටාගට් කරන ඒ මාකට් සෙග්මන්ට් එක. අපි කියමු ඔයාගේ ප්‍රොඩක්ට් එක ටූත් පේස්ට් එකක් වයස කට්ටියට ඇඩල්ට්ස්ලා කියමු එල්ඩර්ලි සිටිසන්ස්ලාට ඩිසයින් කරපු ටූත් පේස්ට් එකක් නම් ඔයාගේ මාකට් සෙග්මන්ට් එක වෙන්නේ අපි කියන ලංකාව ඔයාගේ මාකට් එක කියලා ලංකාවේ ඉන්න එල්ඩර්ලි සිටිසන්ස්ලා. that's the broad general public market segment එක. දෙවැනි කැටගරි එක තමයි potential customer කියන කැටගරි එක. දැන් මෙතන වෙන්නේ ඇත්තටම ඔයාගේ product එක හෝ service එක purchase කරන්න qualified ඒ segment එක. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් අර same example එක ඔයා launch කරන්න යන අලුත් විදිහේ elderly citizens ට ගැලපෙන toothpaste එකක්. දැන් ඔයා මේ toothpaste එක දානවා available කරනවා අපි කියමු මේ කොළඹ ඩිස්ට්‍රික්ට් එකේ තියෙන සුපර් මාකට්ස් වලට දානවා සාමාන්‍යයෙන් මේක මිඩල් ඉන්කම් ලෙවල් එකේ ඉන්න කස්ටමර්ස්ට ගැලපෙන ඒ ප්‍රොඩක්ට් එකක්. ඊට පස්සේ මේ එක්ස් කස්ටමර් කෙනෙක් ඉන්නවා ඒ රීජන් එකේ. එයාට පොඩි දැනුමක් එනවා මේ ප්‍රොඩක්ට් එක ගැන. ඒ කියන්නේ කොයා සුපර් මාකට් එකේ යද්දී ඒක දකින්නවා නැත්නම් එයා කොහෙන් හරි සෝෂල් මීඩියා හරහා කොහේ හරි එයා ඒක දකින්නවා. ඉතින් එයාට පොටෙන්ෂල් එකක් තියෙනවා. එයා ක්වොලිෆයිඩ් මේ ප්‍රොඩක්ට් එක ගන්න. හැබැයි එච්චරයි. ඉනිෂියල් ස්ටේජස්. දැන් මෙතනින් අපි යනවා තර්ඩ් ස්ටේජ් එකට. තර්ඩ් ස්ටේජ් එක තමයි ගොඩක්ම වැදගත්. තර්ඩ් ස්ටේජ් එක තමයි ලීඩ් ස්ටේජ් එක. ලීඩ් එකක් කියන්නේ මේ පුද්ගලයා ඔයාගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක පර්චේස් කරන්න ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා කියන එක. රයිට්? එක්ක ඉන්ට්‍රස්ට් එක පෙන්ලා තියෙනවා නැත්නම් එයාට ඉන්ට්‍රස්ට් එකක් කොහෙන් හරි තියෙනවා. ඉතින් මේ ලීඩ් එකක හින්දා තමයි අපි කියනවා කන්වර්ෂන් එක වෙන්නේ. කන්වර්ෂන් එක කියන්නේ from the stage of lead to customer. මොකද ඔගේ අන්තිම ඔබ්ජෙක්ටිව් එක ඇවිල්ලා මේ කන්වර්ෂන් එක ඔයගොල්ලෝ ලබා ගන්න එක කියන්නේ අන්තිමටම කස්ටමර් ලබා ගන්න එක. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇතිනේ මේ අපි මේ ස්ටේජස් 4 ඔයා ක්‍රමක්‍රමයෙන් ඔයාගේ ඒ මාකට් සෙග්මන්ට් එකේ ඉන්න පුද්ගලයෙක්ව ඔයා ඒ ස්ටේජස් හරහා ඔයා ගෙනියනවා. මේකට තමයි ඇත්තටම අපි කියන්නේ සේල්ස් ෆනල් එකක් කියලා. අපි දැන් කතා කරමු මේ සේල්ස් ෆනල් එකේ එක් ස්ටේජස් වලින් කොහොමද ඔයගොල්ලෝ කට්ටියව ගෙනියන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි කතා කරමු කොහොමද මාකට් සෙග්මන්ට් එකේ ඉන්න
පුද්ගලයෙක්ව පොටෙන්ෂල් කස්ටමර් කෙනෙක් බවට කන්වර්ට් කරන්න කියලා. දැන් මේක ගොඩක් වෙලාවට වෙන්නේ බ්‍රෑන්ඩින් සහ මාකටිං වලින්. දැන් මෙතන ඇත්තටම ඔයා කරන්නේ ඔයාගේ මාකට් සෙග්මන්ට් එකට එක විදිහේ කමියුනිකේෂන්ස් පෙන්නනවා. ඒගොල්ලෝගේ පොටෙන්ෂල් කස්ටමර්ස්ට කන්වර්ට් කරගන්න. අපි මේකට ඇත්තටම මේන්ලි අයිඩෙන්ටිෆයි කරගන්නවා මාකටිං කියලා. අපි මාකටිං ස්ට්‍රැටජිස් ගැන අපි ඉස්සරහා වීඩියෝ එකක කතා කරමු. ඒ වගේම මාකටිං විතරක් නෙමෙයි තව ගොඩක් ඉම්පෝටන්ට් ඒරියා එකක් තමයි බ්‍රෑන්ඩිං කියන එක. බ්‍රෑන්ඩිං ගැනත් අපි ඉස්සරහට කතා කරමු. ඔගලන්ගේ බේසිකලි කිව්වොත් ඔගලන්ගේ ප්‍රොඩක්ට් එකේ සර්විස් එකට තියෙන ඒ නම ඒ ලෝගෝ එක ඒක ඔගලන් විෂුවලි රිප්‍රසන්ට් කරලා තියෙන විදිහ මාර්ගයෙන් පොටෙන්ෂල් කස්ටමර්ස්ලට ඔගලන්ගේ ඒ ප්‍රොඩක්ට් එක ගැන අවේර්නස් එකක් ඔගලන් ක්‍රියේට් කරනවා. උදාහරණයක් හැටියට ගත්තොත් මේක අපි හරි සරල දෙයක් අපි ගමු. ඔයා ලොන්ච් කරනවා ස්කූල් එකක්. රයිට් ඉන්ටර්නැෂනල් ස්කූල් එකක් ඔයා ලොන්ච් කරනවා වත්තල. රයිට් වත්තල ඔයා ලොන්ච් කරන මේ ස්කූල් එක ඔයා ඇත්තටම ටාගට් කරන්නේ ඒ ඒරියා එකේ ඉන්න කට්ටිය. රයිට් හැන්දල මහබාගේ මාබෝලේ වගේ පෑලියගොඩ ඒ ඒරියා එකේ විසිනිටි එකේ ඉන්න පේරන්ට්ස්ලව තමයි ඔයා ටාගට් කරන්නේ කස්ටමර්ස් අයිඩියට. මොකද ඒක මතක තියාගන්න ප්‍රොඩක්ට් එක සෙල් කරද්දි ටාගට් ඔඩියන්ස් එක අයිඩෙන්ටිෆයි කරගන්න පළවෙනි එක. දැන් මේකට ඔයාගලුන් කරනවා සිම්පල් දෙයක්. ඒ තමයි බිල් බෝඩ් එකක් ඔයා ගහනවා පාරේ. රයිට් කස්ටමර්ස්ට පේන විදිහට. මේ බිල් බෝඩ් එක පහු කරගෙන යද්දි කට්ටිය දකිනවා මේ නම right XYZ international school නම දකිනවා පොඩ්ඩ ඊට පස්සේ මේ දැන් බිල් බෝඩ් එක දැක්කයන් පස්සේ අර ඉන්න ඒ ඒරියා එකේ ඉන්න මාකට් සෙග්මන්ට් එකේ ඉන්න පුද්ගලයෝ ඔයාගේ බ්‍රෑන්ඩ් එක නැත්නම් ඔයාගේ කම්පැනි එක ගැන ඉනිෂියල් අවේර්නස් එකක් එනවා. ඊට පස්සේ ඒක පොඩ්ඩ සමහරවිට එයා එතනින් ඇක්ෂන් එකක් ගන්නෙ නැහැ. but he is aware. he or she is aware. awareness එකක් තියෙනවා right XYZ කියලා ඉන්ටර්නැෂනල් ස්කූල් එකක් පටන් අරන් තියෙනවා කියලා. දැන් මේ තමයි පළවෙනි අවධිය. ඔයා කොහොමද මාකට් සෙග්මන්ට් එකේ ඉන්න පුද්ගලෙක් පොටෙන්ෂල් කස්ටමර් කෙනෙක්ට කන්වර්ට් කරන්න කියලා. සෙකන්ඩ් ස්ටේජ් එක ගත්තොත් දැන් ඔයා හදන්න ඕනේ පොටෙන්ෂල් කස්ටමර් ලීඩ් එකක් බවට පත් කරන්න. දැන් මේ ලීඩ් එක බවට පත් කරන්න ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි සේල්ස් පිච් එකක් කියන එක. සේල්ස් පිච් එකක් කියන්නේ හරිම සරල දෙයක්. සේල්ස් පිච් එකක් කියන්නේ if you buy my product you will get this benefit. අන්න ඒක තමයි මේ සරල විදියට සේල්ස් පිච් එකක් කියන්නේ. දැන් ඔයා ඒ පොටෙන්ෂල් කස්ටමර්ට පෙන්වන්න ඕන රීසන් එකක් ඔයා මගේ ප්‍රොඩක්ට් එක ගත්තොත් ඔයාට මේ ප්‍රතිලාභය හම්බ වෙනවා කියන. දැන් මේ පිච් එක ගෙනියන විදිහ ගොඩක් වෙනස්. මෙතනත් ගොඩක් වෙලාවට මේ මාකටිං channels හරහා ඔයාට පුළුවන් මේක මේ මෙසේජ් එක කස්ටමර්ස්ට ගෙනියන්න. channels ගැන කතා කරද්දී අපිට ප්‍රධාන වශයෙන් එක විදිහේ channels අපිට identify කරගන්න පුළුවන්. දැන් මේ channel එක identify කරගන්න එකත් ඇත්තටම හරිම strategically හිතලා බලලා කරන්න ඕන දෙයක්. channel එකක් කියන්නේ ඇත්තටම ඕගොල්ලෝ කොහොමද potential customer reach කරන්න කියලා. ඒක identify කරගන්න ඔයා ඒ potential customer ගේ behavior එක ඔයා study කරන්න ඕන. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් ඔයා sell කරන robotics course එකක් parents ට නම් ඔයා බලන්න ඕන ඒ parents ලා කියන customer segment එක කොයි විදිහේ behaviors තියෙන කට්ටිය ඉන්නවද කියලා. උදාහරණයක් අපි ගමු ගෙදර ඉඳන් ළමයිව බලාගෙන ඉන්න මවක් right. මේ මව සාමාන්‍යයෙන් දවල් කාලේදී අපි කියමු ළමයිගේ වැඩ ටික කරලා එක පත්‍රයක් බලයි නැත්නම් ටීවී එක බලයි නැත්නම් Facebook එක හරහා එයා පොඩ්ඩක් ටයිම් ස්පෙන්ඩ් කරයි. ඒ behavior හැටියට ඔයා choose කරනවා හරි. මම මේ channel එක හරහා එයාට reach කරනවා. පත්‍ර බලද්දී එයා බලන විදිහේ මොනවද එයා බලන සංග්‍රහවල් ඒ සංග්‍රහවල වලට ඔයගොල්ලෝ ඒ ඇඩ්වර්ටයිස්මන්ට්ස් නැත්නම් ආටිකල්ස් ඔයගොල්ලෝ දානවා. ඉතින් හරියට මේ channel එක identify කරගන්න ඕන ඒ ඔයගොල්ලෝගේ ideal customer reach කරන්න. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ කස්ටමර් පොටෙන්ෂල් කස්ටමර්ට ප්‍රොඩක්ට් එක ගන්න ඉන්ට්‍රස්ට් එකක් ඇති කරන්න. දැන් ඉන්ට්‍රස්ට් එක ක්‍රියේට් කරාන් පස්සේ මේ පුද්ගලයා පොටෙන්ෂල් කස්ටමර් නිසා ඉඳන් ලීඩ් එක බවට පත් වෙනවා. ලීඩ් එක කියන්නේ ඔයාගේ ප්‍රොඩක්ට් එක ගන්න මේ පුද්ගලයා ඉන්ට්‍රස්ට්. ඒ කියන්නේ ප්‍රොඩක්ට් එක ගන්න කැමැත්තෙන් මේ පුද්ගලයා ඉන්නවා කියලා. දැන් මෙතන තමයි ගොඩක්ම ඉම්පෝටන්ට් ස්ටෙප් එක තියෙන්නේ. මේ ස්ටෙප් එකට අපි කියන්නේ කන්වර්ෂන් කියලා. from lead to customer. ඒ lead to customer වෙන්න ඔයාගේ sales pitch එක ඔයගොල්ලෝ එක් විදිහට මේ කස්ටමර්ට දෙන්න ඕන. ඒ ඔයගොල්ලෝගේ ඉන්ඩස්ට්‍රි එක හැටියට මේ පිච් එක දෙන විදිය වෙනස් වෙනවා. අපි කියමු ඔයා මොකක් හරි ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් සෙල් කරනවා කියලා. ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක සෙල් කරනවා නම් සමහරවල් ඔයාගේ ලීඩ් ටු කස්ටමර් කියන ස්ටේජ් එක ඔයාට සමහරවල් ෆිසිකලි කරන්න ඕන දෙයක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා කස්ටමර් ගිහලා හම්බෙලා ඔයා ඒ පිච් එක වර්බලි දෙන්න ඕන. රයිට් නැත්නම් අපි කියමු ඔයාගේ ප්‍රොඩක්ට් එක සෝස් එකක් කියලා. රයිට් ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයා සෙල් කරන්නේ ෂෙල්ෆ් එකේ තියලා. දැන් ෂෙල්ෆ් එකේ තියලා ඔයා සෙල් කරද්දී ඔයාට ගිහිල්ලා කටින් කියන්න බෑ මේක ගන්න කියලා. රයිට්. එතකොට ඔයා
ක්‍රමක්‍රමයෙන් ඔයා යූස් කරන මීඩියා රයිට් ඔයා යන එක platforms වල channels වල යන media වාට change කර right අර එක stages වල ඉන්න customers අර ගැලපෙන විදිහේ messages ඔයගලන්ට දාන්න සිද්ධ වෙනවා. I think මේ final stage එකෙන් ඔයගලන් ඉස්සරහට ගියොත් ඔයාලට පුළුවන් lead එකේ ඉඳන් customer කියන level එකට convert කරගන්න. ඉතින් ගොඩක් වැදගත් මේ sales funnel එක හරියට නිර්මාණය කරන එක නිකන් product එකක් ගත්ත business model එක තියෙනවා මම වික්කා right income එක create කරනවා කියන එක වැඩි ස්මාර්ට් දෙයක් නෙමෙයි. මේ හැම ස්ටේජ් එක ගැනම හොඳට ඩීටේල් හිතලා බලන්න හරියට මැප් කරලා බලන්න. ඒ වගේම අද වීඩියෝ එක මම ඉවර කරන්න කලින් ඔයගොල්ලන්ට තව ඉම්පෝටන්ට් ටිප් එකක් දෙන්නම්. හැම වෙලාවෙම සේල් කරද්දී බලන්න ඕන කවුද ඩිසිෂන් මේකර් කියලා. මොකද අන්තිමටම කස්ටමර් කෙනෙක් වෙනවා කියන්නේ ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරනවා. ඉතින් මේ පර්චේස් කිරීමේ ඩිසිෂන් එක අතේ තියෙන පුද්ගලයා තමයි අල්ටිමේට්ලි ඔයාගේ කස්ටමර් වෙන්නේ. උදාහරණයක් හැටියට ඩිග්‍රී එකක් සෙල් කරද්දී ඒක අන්තිම ඩිසිෂන් එක ගන්න ඩිග්‍රී එකට පේ කරන එක. අපි කියමු පේරන්ට් කෙනෙක් ළමයෙකුට එයාගේ ළමයාට ඩිග්‍රී එක කරන්න වියදම් කරනවා නම් පේරන්ට් තමයි කස්ටමර්. එතකොට ඒ පේරන්ට් තමයි ඔයා ඒ මෙසේජස් ඔයා කමියුනිකේට් කරන්න ඕන. අල්ටිමේට්ලි ප්‍රොඩක්ට් එක යූස් කරන පේරන්ට් නෙමෙයි. හැබැයි පේරන්ට් තමයි ඩිසිෂන් මේකේ ඉඳන් අනිවාර්යෙන් සේල්ස් ස්ට්‍රැටජි එක ඩිසයින් කරද්දී ඩිසිෂන් මේක කවුද කියලා හැම වෙලාවෙම ඔළුවේ තියාගන්න අවශ්‍යයි. අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. අද අපි කතා කරේ කොහොමද ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එකට සේල්ස් ස්ට්‍රැටජි එකක් නිර්මාණය කරන්න කියලා. ඉතින් දිගටම යුනිකෝන් ෆැක්ටරි එක එකතු වෙලා හිටියොත් මේ වගේ අලුත් දේවල් හැමදාම ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. මේ වෙලාවේ මම විශේෂ ස්තුතියක් ලබා දෙනවා US Embassy එකට අනුබද්ධ ඇමරිකන් සෙන්ටර් ආයතනයට මේ ප්‍රෝග්‍රෑම් එක අපිට දිගටම සක්සස්ෆුල් කරන්න උදව්ව ලබා දුන්නට. ඉතින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න.